අදත් උඹ හිත රිද්ද ගත්තද? කමක් නෑ බං මට මේවා හුරුයි. ඇයි කසුන් එයා මට පොඩ්ඩක්වත් ආදරේ කරන්නේ නැත්තේ? එහෙම නෑ දෙව්දූ, ඌ ඔයාට ආදරෙයි. ඒත් ඌ ඒක පෙන්නන්නේ නෑ. ඒත් ඇයි? ඒක නම් මම දන්නේ නෑ. ඇහුවට ඌ කියන්නෙත් නෑ. වෙන කෙනෙක් ඉන්නව නම් කියන්න කියන්නකෝ. එහෙම නෑ දෙව්දූ. එහෙනම් ඇයි මෙහෙම කරන්නේ? මං කතා කරන්නම් ඌට. වැඩක් නෑ එයත් එක්ක කතා කරලා. මම හිත හදාගන්නම්. පිස්සු කරන්න එපා දෙව්දෝ. නෑ කසුන්, මෙච්චර දවසක් එයාගේ හැම නපුරු වැඩක්ම ඉවසුවා. මට තවත් බෑ කසුන්. එහෙම කියලා දෙව්දු පුටුවෙන් නැගිටලා දුවගෙන ගියා. සනු එයාව බලන්න. මං අපේ එකාට කතා කරන්නම්. හරි කසුන්. සනුත් මගේ පස්සෙන් දුවගෙන ආවා. දෙව්දු දුවගෙන පල්ලෙහාට එද්දි පඩි පෙළේදි සිහින හම්බුණා. කෙල්ල සිහින ගාව නැවතුණා. ඒත් ඒ ආඩම්බරකාර නපුරා ගණන් ගන්නේ නැතුව යන්න හදද්දි දෙව්දු එයාගේ අතින් අල්ලන් නවත්ත ගත්තා. සිහින කේන්තියෙන් දෙව්දු දිහා බලද්දි දෙව්දු ගැස්සිලා ගිහින් අත ගත්තා. මට සමාවෙන්න. මම ආයේ කවදාවත් ඔයාගේ පස්සෙන් ඇවිත් ඔයාට කරදර කරන්නේ නෑ. මං මගේ හිත හදාගන්නම්. මම කොච්චර ආදරේ කරත් ඔයා මට ආදරේ කරේ නෑ. කරේ නපුරුකම් විතරයි. ඒකට කමක් නෑ. ආයේ කවදාවත් මේ දෙව්දු ඔයාගේ ඇස් ඉස්සරහට එන්නේ නෑ. ඔයා හොඳ කෙනෙක් එක්ක සතුටින් පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි. දෙව්දු එහෙම කියලා එතනින් ගියා. සනුත් එයාගේ පස්සෙන්ම ගියේ අද නම් කෙල්ලගේ හිත හොඳටම රිදිච්ච නිසා. මෙච්චර වෙලා ගල් කරගෙන හිටපු හිත දිය වෙලා ගිහින් සිහිනට කෙල්ල ගැන බයක් ආවා. මොකද දෙව්දු කවදාවත් එහෙම හැසිරිලා නැති නිසා. ඒ නිසාම සිහිනත් කෙල්ලගේ පස්සෙන් ආවා. කෙල්ල දුවගෙන ඇවිත් උරේ සෙවණ ළඟ නැවතුනේ. කෙල්ල හිත රිදුන හැම වෙලාවකම කරන්නේ තුරු සෙවණට එන එක. ඉස්කූල් එකේ හරි නිස්කලංක තැනක් වුණා තුරු සෙවණ. ගස් කොළන් වලින් වට වෙච්ච හිතට හරිම නිදහසක් දැනුණා. කෙල්ල හිතේ තිබ්බ දුකටම එහෙම බිම් වාඩි වුණා. සනු එතනට ඇවිත් කෙල්ලව බඳාගත්තා. ඇයි සනු එයා මට ආදරේ කරන්නේ නැත්තේ? එයා කවදා හරි උඹට ආදරේ කරයි බන්. අපි ඉවසීමෙන් බලන් ඉමු. තවත් ඕන නෑ සනු. මං මගේ හිත හදාගන්නවා. අනේ බං එයා මට ආදරේ නෑ. හරි. උඹ අඬලා අඬලා හිත හදාගනින්. හැබැයි මින් පස්සේ ආයේ උඹ අඬන්න බෑ. සනු. කෙල්ල සනුව බදාගෙන හුඟක් වෙලා ඇඬුවා. මේ දෙන්න දිහා ඈත ඉඳන් සිහින බලන් හිටියේ ඇස්වල කඳුළු පුරවන. මෙච්චර දවසක් කෙල්ලට කරේ නපුරුකම් විතරයි නේද කියලා කොල්ලට මතක් වෙද්දි කොල්ලගේ ඇස්වලට කඳුළු පිරුණා. සිහින දෙව්දු ළඟට යන්න හදද්දි එතැනට ආවේ පූර්වි. පූර්වි කියන්නේ තාත්තගේ හොඳම යාළුවගේ දුව.